भांति पटांगमे अतीरणी तमें अहनवाने पुते अरे अरे आप करेंगे ना हमें तो अनितर बाण वीडियो का दाम मैं इतना मान पचारण पटन जाते पुते तापे सहा यही बैला पैन किया ने कर शक्ति विशेष अवकाशे ने एक समय अभी तापे शक्ति शक्ति मेके आगे अदासन पुते अभी पावित संकल्प उष्णत्व अरे उष्णत्व संकल्प नहीं उष्णत्मी उष्ण उष्णत्ते उष्णत्मे मणिन्दे अगे अस्ती नगे अभी अस्ती न आकार उष्णते मानना ये उष्णते मैं आकार वैडीपूर पावित सेल्सियस ने अभी उष्णते लिया मेहमानी सी बिंदु में फारेनहाइट लिया एफ बिंदु केल्विन लिया उष्णता परिमाण ए वाई उष्णते मणिना उष्णता मान भाविता कल्ला उष्णते तेन विनाश नहीं सह दवासी दवास उष्णते विनाश
තාපය වැඩි වෙනවා වැඩියෙන් ලැබෙනවා උෂ්ණත්වය වැඩි තාපය අඩුවෙන් ලැබෙනවා උෂ්ණත්වය අඩු එතකොට අපිට කවුද තාපය සපයන්නේ කවුද අපිට තාපය සපයන්නේ සූර්යයා නේද පුතේ එයා තමයි අපිට වැඩිපුරම තාපය සපයන්නේ කවුද සූර්යයා අපි කියන අපේ ප්‍රධාන තාප ප්‍රභවය තමයි සූර්යයා හරිද එතකොට සූර්යයා විසින් තාපය තමයි අපිට उष्णत्मी उष्णते उष्णते අපේ ශරීරේ නම් නියතාගයක් තමයි පුතේ තියෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. නියතාගයක් තියෙන්නේ. ඒක නිසා ඒක ශරීරයේ ඒ ගන්න තියාගන්න අපේ ශරීරය නිතරම ක්‍රියා කරනවා. හරිනේ. එතකොට දැන් ඔය සීතල ප්‍රදේශවල ඉන්න සත්තු ගත්තාම ඒගොල්ලන්ගේ ගොඩක් ලෝම වැවිලා තියෙනවා. දැන් ඔය පොතේ නිර දෙනවා අර හිමවලස. මේ එයාගේ ඇඟේ ගන්න ලෝම තට්ටුවක් තියෙනවා. शीतल पोडा तापेयनु शक्ति विशेष की तापेयनु शक्ति विशेष की आमाद में आमाद को आप प्रश्नेर उत्तर ले हुआ था उन्हाली ले हुआ था प्रायः प्रश्नेर उत्तर है मको वीडियो ओनाली नै हाँ एक तो ये मको कांदुनी लिखवा दे
මට දැන් ලියලා දාන්න ඕන 10කට ඒ පැසටි උත්තර ලියලා දාන ප්‍රණිදිනම් ලියලා දැම්මා මේ ඔව් ලියලා දාන්න ඕනේ එවන්න ප්‍රශ්නේ උත්තරේ ඒක ලියලා පොණේක ලියන්න මම ඒක සාකච්ඡා කරන්න හිටියේ මට ඒක අමතක වුණා ලියලා එවන්න ඕනේ මම බලලා එවන්නා වන්ද වන්ද හරි ඒක මං කිව්වේ තාපේ යන පෙමිදු ඇහෙනවද පෙමිදුට ඇහෙනවද පෙමිදු ඇහෙන්නේ නැද්ද शक्ति विशेष තීරණය වන අතර උණුසුම හෝ සිසිලස මගින් තීරණය වන අතර එහි ප්‍රමාණය දැන ගැනීමට උෂ්ණත්වය යන සංකල්පය යොදා ගනි. එහි ප්‍රමාණය තීරණය කිරීමට උෂ්ණත්වය යන සංකල්පය උෂ්ණත්වය යන සංකල්පය යොදා ගනි. හරිද? උෂ්ණත්වය මැනීමට උෂ්ණත්ව මානය යොදා ගන්න අතර එහි මේ වලේ යන පුතේ සෙල්සියස් ෆැරන්හයිට් හෝ
खेल विज्ञान एकक भाविता कर भाविता कर मिनी शरीरे सामान्य उष्णत्वय मिनी शरीरे सामान्य उष्णत्वय मैंने मेकर मुझे मेकर यागा मेकर तीसरा ताय केल्विन सॉरी तीसरा ताय सेल्सियस सेल्सियस बी बी अधिक शीतल प्रदेश वल अधिक शीतल प्रदेश वल जीवत्वन सतुंगे अधिक शीतल प्रदेश वल जीवत्वन सतुंगे देह उष्णत्व अंगे उष्णत्व देह उष्णत्व रंधवा गनीमत गानव वैडुनु गानव वैडुनु लोम आवरणया कत गानव वैडुनु लोम आवरणया कत अरे निकम पहली करे बोते उष्णतेपुर मेकिंग सामने बार मैं कि आगे मन तपर की लगे अरे अर्ध
ताप जननीयकरण क्रम जननीयकरण के कहते हैं अतिकरण मोनो ताप अतिकरण करना अभी ताप हदा गन्न कोहमद ए सांदुली प्रश्न अतिकरण करने कोहमद किया कियान बान होय ते वीडियो कर गन्न एपा ने आहां इन्नवा ने रास्ते तापे अति करागान पुलवान क्रम है ओगलो और तरह निर्देश करना होगा हाँ इसरी एमिडो आदीन अतागरान ने मने कहा होगा एडी ऐसा අහන්නේ තාපය ලබා ගන්න ක්‍රම ගිනිමැලයක් ගැනීම ආ ඔව් ගිනිමැලයක් ගන්න ආ උමානේ අල්ලනවලු ආ ඒක පොඩි අවුලක් තියෙනවා මං කියන්නේ රස්න ඇති කර ගන්න ක්‍රමයක් සූර්යාලෝක ඈ සූර්යාමගේ අන්න හොඳ එකක් तापे आप लाभ ना एक आपका मैं बोलते हैं सूर्य आलोक है ने सूर्य आओगे तापे लाभ ना सूर्य आलोक है तावे दें अगर टेम्पल की ने अभी ना ने अभी ना की उपयोग कर दें गिरी मेले आप कहाँ ने गिरी मेले पूछा ने मनोवाद बोलते हैं अभी मनोवाद पूछा इंधन दहन इंधन दहने का सूर्य आलोक इंधन दहने मैंने එතකොට දැන් තව කොහොමද තාපය ඉපදවා ගන්න කියලා වල මේ ක්‍රම තුනට අමතර අනේ ඔයගොල්ලෝ වැඩි කොච්චර වාර්ත ඒක මෙන්න තාපය ඉපදවා ගන්න ප්‍රශ්නේ हाँ ऐसा तो नहीं आंधो नहीं गैसरा तापे नहीं पदवाने में ऐसे में एक लोगों तो टाम तरह बस लिपिंग और लिपिंग क्या ने बोले गैस गैस तो टाइप क्यों ने बोले गैस क्या ने इंगले आप नहीं नहीं बोले ඒ ආර තව තියෙනවා හොඳම ක්‍රමය කිව්වේ නැහැ තාම ඒක නම් ඕගොල්ලෝගෙන් අහගෙන තමයි මම පාඩම ඉස්සරහට යන්නේ කියන්න ඕන ඔනාලි
ගෙදර වෙන ක්‍රමේ ප්‍රශ්න හදාගන්න ක්‍රමයක් නැද්ද? ඔබලා තාපයත් එක්ක වැඩ කරන අවස්ථාවක් ඇත්තේම නැද්ද? වෙන ගිනි මැල මගින් ඒකෙත් පුතේ ඉන්ධනයක්නේ දරපියන් ඉන්ධනයක් ගහන්නේ. गेदर मुकुद सात करांगे मेकोर हीटर राइस कुकर एक अवन एक नहीं විදුලියෙන් තාපය නිපද වෙනවා මේ සමහර බල්බ් වල තාපය නිපද වෙනවා පහපාරේ විදිහේ බල්බ් වල ගොඩක් තාපය නිපද වෙනවානේ හරිද එතකොට එහෙම ගොඩක් තාපය නිපද වෙනවා නේ එහෙනම් මෙන්න මේ ප්‍රධාන ක්‍රම තුන හතරක් තියෙනවා අපි තාපය නිපදවා ගන්න ඉතින් අපි කියන මෙන්න මේවට තාපය ජනනය කරන ක්‍රම දැන් ඕකෙන් පුතේ වැඩිපුරම स्पर्श किए स्पर्श कर वनांतर ने स्पर्श कर
මේක දෙක මේක තුන මේක හතර එහෙම ලිය නේද හතරම ලියුවද හරි සර් ආ ඒකේ ආභව නියාමකේ පළවෙනි එක ද්‍රව්‍ය ස්පර්ශ කිරීමෙන් කියන ලියන්න මෙහෙම පුෂ්ඨ දෙකක් එකිනෙක තදින් ස්පර්ශ කිරීමෙන් तापय निपदवागत है किए तापय निपदवागत है कि इलाहरूलें अतीतेदी ගින්දර සාදාගෙන අතීතයේදී ගින්දර ඇති කරගත්තේද අතීතයේදී ගින්දර ඇති කරගත්තේද गल एक स्पर्श गिरी में इलाके बीएलई काले वाले दी බියලි කාලවලදී වනාන්තරවල බියලි කාලයේදී වනාන්තරවල ලැව් ගිනි ඇතිවන්නේද ලැව්ගිනි ඇතිවන්නේද වියලි ගස්
එකිනෙක ස්පර්ශ වීමෙනි. Here we go. එකිනෙක ස්පර්ශ වීමෙනි. හරි පුතේ ඒක අපි එතනින් ඉවර කරමු. කෙවණේක ලියාගන්න සූර්ය ආලෝකය භාවිතේ. සූර්යාලෝකේ දැන් මේ සූර්යාලෝකේ කොහොමවත් ආපේ ලැබෙනවා පුතේ හරිද ඒ ලැබෙන තාපය හරිද සූර්යාලෝකයෙන් ලැබෙන තාපය අපි ප්‍රයෝජනවත් විදිහට සමහර අවස්ථාවලදී යොදා ගන්න ඕකට මතක ඇති අර අපි හතරවෙනි පාඩම වල කියලා දුන්නා අර සූර්ය තාපකයක් හදන එක मेतना सूर्य जल तापक